විශ්වය කියන්නේ නිහඬ තැනක් කියලා අපි හිතුවට විශ්වය පුරාම විවිධාකාර ශබ්ද පිරලා තියෙනවා. ග්‍රහලෝක, තාරකා වැනි දේවල් තුලින් නිකුත් වන විවිධාකාර ශබ්දයන් විශ්වය පුරා පැතිර තිබුණත් ඒවා මිනිස් කනට අහන්නට බෑ. ඒකට හේතුව වෙන්නේ රික්තකයක් බඳු විශ්වය පුරා මේ ශබ්ද ගමන් කරන්නේ විද්‍යුත් චුම්බක තරංගාකාරයට වීමයි. මේ තරංග ගමන් කරන්න කිසිම මාධ්‍යයක් උවමනා කරන්නේ නැහැ. ඒ වුණත් මේවා හඳුනා ගන්න මිනිස් කරට හැකියාවකුත් නැහැ. විද්‍යාඥයන් විසින් අභ්‍යවකාශයට යවනු ලැබූ චන්ද්‍රිකා සහ අභ්‍යවකාශ යානා මගින් මේ විද්‍යුත් චුම්බක තරංග ග්‍රහණය කරගෙන නැවතත් පෘථිවියට එවනවා. ඉතින් නාසා විද්‍යාඥයන් විසින් මේ තරංග අපට අසන්නට පුළුවන් ආකාරයට නැවත සකස් කරලා තියෙනවා. ඉතින් අද වීඩියෝවෙන් අපේ සූර්යාගේ නිකුත් වන භයංකාර ශබ්දයේ සිට අප සෞරග්‍රහ මණ්ඩලයේ සෑම ග්‍රහලෝකයකින්ම නිකුත් වන හරි අපූර්ව ශබ්ද ඔයාලට අහන්නට පුළුවන්. ඔයාට හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් මේ හඬවල් නියමාකාරයෙන් රස විඳින්න හැකියාව ලැබෙනවා. ඊටාම අලංකාර ශබ්දයන් වගේම ඊටාමත් භයංකාර බිහිසුණු ශබ්දයන් පවා ඇතම් ග්‍රහලෝක තුලින් නිකුත් වෙනවා. ඒ නිසා වීඩියෝ අවසානයේ ඔයාට වැඩියෙන්ම ආස හිතුනේ කුමන ග්‍රහලෝකයෙන් නිකුත් වන ශබ්දයටද කියලා අපට කමෙන්ට් කරලා කියන්න. එහෙමනම් දැන් අපි යමු ඒ අපූර්ව ශබ්ද ටික අහන්න. අපි කලිනුත් කිව්වා වගේ ඔයාට හෙඩ්ෆෝන් එකක් භාවිතා කරන්න පුළුවන් නම් මේ හඬවල් නියමාකාරයෙන් රස විඳින්න පුළුවන්. එහෙමනම් අපි මුලින්ම බලමු අපේ ග්‍රහ මණ්ඩලයේ තාරකාව සූර්යාගෙන් නිකුත් වෙන්නේ මොන වගේ ශබ්දයක්ද කියලා.
අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහවස්තුන්ගෙන් නිකුත් වන ශබ්ද දැන් ඔයා අහලා බැලුවනේ. ඉතින් ඔයාගේ වැඩියෙන්ම සිත්ගත් ශබ්දේ නිකුත් වුණේ කුමන ග්‍රහලෝකයෙන්ද කියලා අපට පහලින් කමෙන්ට් කරලා කියන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි නම් ඔයාගේ දැනුම වර්ධනය කරගන්න උපකාරී වුණා නම් වීඩියෝවට ලයික් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝව ෂෙයා කරන්න. තවමත් ඔයා අපිව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පහලින් අපව සබස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. තවත් මේ වගේ අධ්‍යාපනික වීඩියෝවකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.